මගේ channel එකට ආපුවා ආයිබෝන් කියලා පිළිගන්නවා. ගොඩක් කට්ටිය මගෙන් අහනවා වීඩියෝ එඩිට් කරන්න මොනවද පාවිච්චි කරන softwares කොහොමද එඩිට් කරන්නේ කියලා. ඉතින් මට හිතුණා වීඩියෝස් වලින් ඔයාලට ඒක ගැන කියලා දෙන්න. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. අද මම කියලා දෙන්න යන්නේ ඔයාලට Adobe Premiere Pro ගැන. ඉතින් අපි මුලින්ම කරගන්න ඕනේ Adobe Premiere software එක open කරගන්න. මම පාවිච්චි කරන්නේ Adobe Premiere CC 2008 version එක. මේ version එක වෙනස් වුණා කියලා ලොකු වෙනසක් වෙන්නේ නැහැ. පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. CC version එක නම් ගොඩක් හොඳයි. එන්න මේ window එකට ආවට පස්සේ අපි අලුත් project එකක් create කරගන්න ඕනේ. පස්සේ මෙන්න මෙතනින් ඔයාලට දෙන්න පුළුවන් වගේ ප්‍රොජෙක්ට් එක සේව් වෙන තැන. මම දෙනවා ඩෙස්ක්ටොප් එකේ මම වෙනම මේ ප්‍රොජෙක්ට් එක අදාළ මීඩියා කියලා ෆෝල්ඩර් එකක් හදාගෙන තියෙනවා. ඒක අතරින් සේව් කරන්න දෙනවා. ඊපස්සේ ප්‍රොජෙක්ට් එක මෙන්න මෙතනින් නමක් දෙන්න. ගොඩක් වෙලාවට software install කරගම මෙන්න මෙතන නැලා තියෙන්නේ DV කියලා. ඒක අනිවාර්යෙන් HDV කියලා මාරු කරගන්න. හරි අපිට ඊළඟට මෙන්න මේ වගේ editing workplace එක හම්බ වෙනවා. ඊට පස්සේ අපි බලන්න ඕනේ අපේ මීඩියා ෆයිල් වල තියෙන වීඩියෝ එකේ තියෙන මේ ෆ්‍රේම් රේට් එක. මොකද අපි මේ ෆ්‍රේම් රේට් එක තමයි සීක්වෙන්ස් එක හදන්නේ. ඉතින් මම පාවිච්චි කරන මේ වීඩියෝස් වල තියෙන ෆ්‍රේම් රේට් එක 30 frames per second. ඊට අපි කරන්න ඕනේ අපි අලුතෙන් අපේ සීක්වෙන්ස් එක හදාගන්න එක. Premiere software එකේ මෙන්න මේ default යාලාගේ කැමරා වලට අදු preset වගේ දීලා තියෙනවා. ඉතින් මම පාවිච්චි කරන SLR එකකින්ද DSLR එකකින්ද ඒකේ 30 frames sequence එක හදාගන්න හින්දා 30 frames තෝරලා මෙන්න මේ window එක ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතනින් අපි project bin කියලා තමයි මේකට කියන්නේ. ඔයාලට පුළුවන් මේක double click කරලා ඔයාලා ඕන තැනට ගිහිල්ලා ඔයාගේ media file team එක net කරන්න. එහෙම නැත්නම් මම සාමාන්‍යයෙන් කරන්නේ media folder එක drag and drop කරන එක. project එක අදාළ media file import වුණාට පස්සේ මෙන්න මේ විදිහට අපි අර drag and drop කරගත්ත folder එක මෙතනින් පෙන්නනවා. ඒක double click කරලා පස්සේ මේ folder එක ඇතුලේ තියෙන video clips, audio files, photos ඒ වගේ දේවල් තියෙනවා නම් ඒක පෙන්නනවා. ඉතින් අපිට මේ වීඩියෝ එක නිකන් custom preview එකක් බලන්න ඕන නම් මෙන්න මේක මේ ආයේ click කරලා අපි preview එකක් බලන්න පුළුවන්. එහෙනම් මේක මේ double click කරාම මෙන්න මෙතන score monitor එකේ අපිට preview වැටෙනවා. ඒ කියන්නේ අපි වෙනම ගිහිල්ලා ඒක වීඩියෝ ප්‍රිවිව් කරලා වීඩියෝ එක තියන්න මොකද්ද කියලා බලන්න උවමනාවක් නැහැ. මෙතෙන් ඒක අපි ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ වීඩියෝ එක අපේ ටයිම්ලයින් එකට ගන්නවා නම් මෙන්න මෙහෙම ක්ලික් කරගෙන drag and drop කරලා පස්සේ ඒක අපේ ටයිම්ලයින් එකට ඇඩ් වෙනවා. ඊට අපිට මේ ටයිම්ලයින් එක ක්ලික් කරගත්තා ඒකේ ප්ලස් මාක් එකේ එතකොට පොඩි කරගත්තා ඒකේ මයිනස් මාක් එකේ clip එක මුලට බලන්න යනවා. ඔයාලා සාමාන්‍යයෙන් use කරන්නේ ඒ කියන්නේ වීඩියෝ එක ගත්ත ෆයිල් එකේ මෝඩි එක නම් මේ විදිහටම පාවිච්චි කරා හැකියි. නැත්නම් දැන් මම මෙතෙන්දි පාවිච්චි කරලා වෙනම හදන්නේ අමතර ඒ කියන්නේ පිටින් ඔඩියක් දාලා ඒකට අනුව වීඩියෝ එකක් හදන එක. ඉතින් අපි මේක මුලින්ම ඉන්න දෙකම select කරලා තියෙන්නේ. අපි අයින් කරන්න මෙහෙම ක්ලික් කරලා ඉතින්
අන්ලින්ක් කරන්න. ඊට පස්සේ අපිට වීඩියෝ එකයි ඔඩියෝ එකයි වෙන වෙනම සිලෙක්ට් කරගත්තා. ටික මේකෙන් ඔඩියෝ සිලෙක්ට් කරලා ඒක ඩිලීට් කරගන්න. සෝ මෙතන ගත ෆෝල්ඩර් එක ඇතුලේ අපි ඔඩියෝ ෆයිල් එකක් ගත්තා. ඉතින් ඔඩියෝ ෆයිල් එක අර විදිහටම ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරලා ටයිම්ලයින් එකට ඇඩ් කරගන්න. ඔයාලේ ඔඩියෝ ගන්න කලින් ප්‍රිවියව් එක බලන්න ඕන. ඒකට ඩබල් ක්ලික් කරාම මෙතන කොමෙන්ට් එක වෙන්නනවා. ඉතින් අපිට ඒකේ ප්‍රිවියව් එක බලතයි. හරි. මෙන්න මේ ආකාරයට අපි වීඩියෝ වල දාලා ක්ලික් කීපයක් මේ විදිහට ටයිම්ලයින් එක ඇඩ් කරගන්න. අපි හැම ක්ලික් එකේම ඔඩියෝ අයින් කරගන්නවා. ඒක ඔයාලගේ අවශ්‍යතාවය මත වෙනස් වෙනවා. කියන්නේ ඔයාලට මේකේ නැචරල් සවුන්ඩ් එක ඕන නම් ඉතින් ඔඩියෝ කියාගන්න පුළුවන්. දැන් මම මේවා ඕනේ නැති හන්දා මගේ පිටින් දාගත්ත ඔඩියෝ ක්ලිප් එකේ ඔඩියෝ විතරක් පාවිච්චි කරන හන්දා මේ ෆයිල් වල තියෙන ඔඩියෝ සයින් කරනවා. එක එක වීඩියෝ ක්ලිප් වල තියෙන. හරි. සෝ අපි මේ පිළිවෙලට එක ළඟට ගහන්න. ඔයාලා මේ ක්ලිප් එක ඕන තැනකින් කට් කරගන්න ඕනේ. මේ ක්ලිප් එක දිග වැඩි නම් ක්ලිප් එක කොට ගන්න ඕන නම් මෙන්න මේකට මේ විදිහට ක්ලික් කරගෙන මේ පැත්තට ඩ්‍රැග් කරාම පොඩි වෙනකොට එහෙම කපගත්ත එක නැත්නම් අපිට ෂෝට් කට් කීයක් විදිහට දීලා දෙනවා. control K බුවාම එතනින් කට් වෙනවා. ඕන්ලි එක සිලෙක්ට් කරලා control K බුවාම අපිට එතනින් කට් කරගත්ත එකේ ෆයිල් එක. එහෙම නැත්නම් මෙන්න මේ tool box එකේ මෙන්න මේ tool එක browser tool එක දිනවා. ඒක අරන් මෙතන ක්ලික් කරාම ඒ තරකම කරගත්තා. හරි අපි ඊළඟට මේකට බලමු පොඩි ඉෆෙක්ට් එකක් දාන්න. Premiere Pro software එකෙන් යාලා default preset වර්ගයක් දීලා තියෙනවා. ඉතින් ඒකට යන්න මෙතන මේ මාකේ ක්ලික් කරලා ඊට පස්සේ මේ ඉෆෙක්ට් කියලා තියෙනවා. ඒකට ගියාම transition කියලා දීලා තියෙනවා. તો මේ ඔක්කොම තියෙන transition යාලා default දීලා තියෙනවා. ඔන්න අපිට පිටින් custom add කරගත්ත හැකි. ඉතින් මම මෙන්න මේ transition එක අරන් මේ ක්ලිප් එක මැදින් දා ගන්නවා. और पेन आती ट्रांजिशन वाले करनी थी अपने में टिप इवन तन दागते हैं ये टिप दिया खाता रहता है इवन तन करते एक तन तो अगर पूरा में ट्रांजिशन की खाले अडवड़ी करके उन्हें इतने ट्रांजिशन नहीं कर टिक कर ला मैं इतना इफेक्ट कंट्रोल के लिए करेगी එකෙන් ඔයාලට ඒක ට්‍රාන්සිෂන් එක වැඩ කරන වෙලාවෙ වැඩි කරගත්තා. ඒ වගේ මේ ට්‍රාන්සිෂන් එක ක්ලිප් එකේ මුලටද එහෙම නැත්නම් ක්ලිප් අනිත් ක්ලිප් එකේ අගටද කියලා ඒ දෙක සිලෙක්ට් කරගත්තා ඉන්නේ. අපිට ඊට පස්සේ මේ විදිහට හදාගත්ත මෙන්න මේ වීඩියෝ එක
video preview එක බලන්න. ඔයාලා මෙතන අදාළ හැමදේම කවර් වෙන්නේ නැතුව ඇති. මම ඔයාලට කියලා දුන්නේ වීඩියෝ එක එඩිට් කරන්න ඕනේ බේසික්ම ටික. ඉතින් අපි ඊළඟ වීඩියෝෙන් කතා කරමු මේ හදපු ප්‍රොජෙක්ට් එකට තව කරන්න පුළුවන් දේවල් මොනවද කියලා. මතක තබා මගේ channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා.